අයියලා මල්ලිලා ඉන්න පවුල් වල පොඩ්ඩක් බලපන්. දෙන්න ගෙදර ඉන්නේ කවදාකවත් දකින්න නැති උන් දෙන්නෙක් වගේ. හරිද? ඒක නංගිලා අක්කලා අතර නෑ. කොල්ලෝ අයියයි මල්ලි ඉන්නවනම් උන් ළඟින් ගියත් දැක්කේ නෑ. ඌව ගණන් ගන්න. ඒ කියන්නේ සරලව කිව්වොත් මල්ලිට අයියා කෙනෙක් නෑ, අයියට මල්ලි කෙනෙක් නෑ වගේ සීන් එකේ තමයි උන් දෙන්න ඉන්නේ. හැබැයි බලපන් මොකක් හරි අවුලක් ගියොත්, රයිට්? මොකක් හරි අවුලක් ගියොත් බලපන් පුතේ, ඔය මල්ලිට කවුරු හරි ටෝක් කරලා හරි සීන් එකක් දාලා හරි ගේමක් ඉල්ලුවොත් ආයි කියන සුනංගුවෙන් අයියා එතන. ආයි ගේමට බෑලා. නැද්ද බලන්? උන් දෙන්නට දෙන්න උන්ගේ තියෙන සහෝදර බැඳීමක් පෙන්නන්නේ නෑ. බා පට්ට අමුතු බැඳීමක්. ඒක බං අක්කලා නංගිලා අතර නෑ. මං මේ කියන එක ඇත්ත වශයෙන්ම හරිද කියලා ඔයාලා බලන්න ඇත්තටම ඕගොල්ලන්ගේ ඔය කතාව නේද කියලා ගණන් ගන්න නෑ සත පහකට. හැබැයි මහත්තයෝ වැරදුන තැනක් තියෙනවා නම්, මොකක් හරි අවුල ගිය තැනක් තියෙනවා නම්, ඒ අයියා වෙනුවෙන් ඒ මල්ලිත්, ඒ මල්ලි වෙනුවෙන් ඒ අයියත් අනිවාර්යෙන් ඉන්නවම තමයි.